හයි, යමු අද මාත් එක්ක ලන්ඩන් වල තියෙන අයිකොනික් ෆුඩ් ඩෙස්ටිනේෂන් එකට. Let's go inside. මම ඉන්නේ දැන් ලන්ඩන් වල බරෝ මාකට් එකේ. පේනවනේ ඉන්න සෙනඟ කොච්චරද කියලා. ඔයත් ෆුඩ් ලවර් කෙනෙක් නම් මෙතෙන්ට එන්නම ඕනේ. No mushroom at all. Would you like to taste? We got free samples, guys. පේනවනේ මෙතෙන්ට ආවොත් ඔයාලට ලෝකෙ පුරා තියෙන කෑම ජාති ගොඩක් try කරන්න පුළුවන්. ඒ වගේම එළවලු ජාති, පළතුරු මේ හැම එකක්ම ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. මේ බරෝ මාකට් එක තියෙන්නේ ලන්ඩන් බ්‍රිජ් එකට ගොඩාක් කිට්ටුව. ඒ නිසා මෙතන හරිම busy. But if you are a food lover, this place is heaven. හැබැයි ඉතින් ගාන තමා පොඩ්ඩක් සැර. පේනවනේ මේ වගේ ගණන්. ඔයාලා මෙතනට ආවොත් කෑම විතරක් නෙවෙයි මේ වගේ ලස්සන ලස්සන දේවලුත් ඔයාලට ගන්න පුළුවන්. මෙතන ඉන්න සෙනඟ නිසා මට ඔයාලට හැමදේම නම් පෙන්වන්න විදිහක් නෑ. ගහන්නවත් ඉඩ නෑ මෙතන. දැන් යනවා. පේනවනේ ඉන්න සෙනඟ. මම එහෙනම් යනවා. ඔන්න ඔයාලත් ලන්ඩන් ආවොත් බරෝ මාකට් එක බලන්න අමතක කරන්න එපා.